මුළු පැලැන්ත ගත් මිනිස්සු හිනා වෙයි මූණට. පිටිපස්සෙන් කතා කරයි පිහිය හිතට. ඇස් දෙක බලලා විශ්වාස කරපු මට මේ ලෝකේ ඉගැන්නුවා කවුද නියම කවුද බොරුවට. මූණු පැලඳ ගත් මිනිස්සු ළඟ හිටියා වගේ අවශ්‍ය නැති වෙති මාව දැම්මා පැත්තකට. නළුවන් වගේ ජීවිතේ ස්ටේජ් එකේ අන්තිමට ඉතුරු වුණේ මං මාවත් එක්ක. බං කියලා ආව උන් සල්ලි දකිද්දි වෙනස්. හිනාව ඇතුලේ විස ඒක දැක්කේ දැන්ම. මට නැති දවසට කවුරුත් මතක් නෑ. මං නැගිටපු දවසට ඔක්කොම යාළු ඈ. විශ්වාසය කියන දේ අද චීප් අයිටම් එකක් ඕනේ වෙලාවට ගන්නවා එපා වෙද්දි අතහැරලා. හදවත ඕපන් කරපු එකම වැරැද්ද ඒකෙන්ම ඉගෙන ගත්ත ජීවිතේ පාඩම. හුණු පැලඳ ගත් මිනිස්සු හිනා වෙයි මූණට. පිටිපස්සෙන් කතා කරයි පිහිය හිතට. ඇස් දෙක බලලා විශ්වාස කරපු මට මේ ලෝකේ ඉගැන්නුවා කවුද නියම කවුද බොරුවට. හුණු පැලඳ ගත් මිනිස්සු ළඟ හිටියා වගේ අවශ්‍ය නැති වෙද්දි මාව දැම්මා පැත්තකට. නළුවන් වගේ ජීවිතේ ස්ටේජ් එකේ අන්තිමට ඉතුරු වුණේ මං මාවත් එක්ක. කක්කම මේසේ කෑව උන් වෙන වෙනස් කතා නම මගේ මවුත් එකේ හාර්ට් එකේ වග. මගේ වැටීම උන්ට එන්ටර්ටේන්මන්ට් එකක්. මගේ නැගිටීම උන්ට ජෙලසි ඇටැක් එකක්. මනුස්සකම මාස්ක් එකක් වගේ දාගෙන කැරැක්ටර් රිවීල් වෙන්නේ ප්‍රෙෂර් එක ආවම. උදව් කරද්දී අත් දෙක දිගු කරලා පස්සේ අල්ලගත්තේ මගේ කකුල් දෙකම. මං වැරදි නෑ විශ්වාස කළා විතරයි. හොඳ හිත තියෙන එකත් අද ක්‍රයිම් එකයි. හැමෝම එක වගේ කියලා හිතුවේ නෑ. ඒත් බොරු මුහුණු අතර සත්‍ය හොයා ගන්න අමාරුයි නෑ. මං වැරදි නෑ විශ්වාස කළා විතරයි. හොඳ හිත තියෙන එකත් අද ක්‍රයිම් එකයි. හැමෝම එක වගේ කියලා හිතුවේ නෑ. ඒත් බොරු මුහුණු අතර සත්‍ය හොයා ගන්න අමාරුයි නෑ. ෆ්‍රෙන්ඩ් කියලා ටැග් කරපු උන් ස්නේක් වගේ මූණට හග් පිටිපස්සෙන් ග්‍රේව් එක හදන සීන්. රෙස්පෙක්ට් කියන වචනේ මවුත් එකේ ඇක්ෂන්ස් නැත්නම් එක empty sound එකක් නෑ. දැන් සර්කල් එක small trust level high fake vibe දැක්ක ගමන් cut no goodbye. මගේ silence එක weakness නෙමෙයි. ටයිම් එක ආවම කතා කරන්නේ facts විතරයි. මරු පැලඳ ගත් මිනිස්සු තාමත් ඉන්නවා. නළුවන් වගේ ජීවිතේ රෝල් ප්ලේ කරනවා. මං වෙනස් වුණා නෑ ඇස් කරිලා බැලුවා බොරු මූණු ගැලවෙද්දි නියම මිනිස්සු අඩු වෙනවා.